කොහොමද එයාට ඔයාව හම්බෙන්නේ එයාට සෑහෙන try කිරීමක් කරන්න උනාද වඩ මම එහෙම දෙයක් අහලා තියෙනවා කොනින් කොනින් වගේ එහෙම දෙයක් මම අහලා තියෙනවා පොඩ්ඩක් විතර ගෙදරට ගිහින් ඇහුවද ඔව් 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 නෑ මං සින්දු මං සින්කන අහලා තමයි කියන්නේ මම ටීවී එකේ තමයි දැකලා දෙන්නේ මුලින්ම ඒගොල්ලන්ගේ අම්මා මං සින්කන බලලා ඒක සාලෙන් යන වෙලාවක දැකලා තමයි මාව දැකලා තියන්නේ ඊට පස්සේ ආට ඒ වෙලෙ තමයි හිතලා දෙන්නේ එයා හොයපු රූපේ මං කියන්නේ මට සමානයි කියලා ඉතින් ඊට පස්සේ පුතා හිතලා තියෙනවා ඊට පස්සේ ආත්මා හොයාගෙන ආවා සාමාන්‍ය අවුරුදු එක හමාරක විතර කාලයක් නෑ ඉස්ලාම් කතාගෙන ෆේස්බුක් එකෙන් මැසෙන්ජර් එකෙන් චැට් එකක් දාලා තිබුණා ඒ දවස්වල මං තරඟෙත් ඉවර වෙලා අර ගොඩක් කට්ටිය නිතරම වගේ මෙසේජ් කරන කාලයක් තියෙනවානේ තරඟ ඉවර වෙලා ඉතින් ඒ කාලේ මම රිප්ලයි එකක් දාලා ඉතින් එච්චරයි ඊට පස්සේ ඒකට මට ආපහු රිප්ලයි එකක් ඇවිල්ලා තිබුණා මම ඒකට රිප්ලයි කරන්න ගියේ නැහැ ඉතින් එහෙම ඒකට මං පස්සේ තමයි චැට් එක බලද්දී ආයි මෙසේජ් ඇවිල්ලා තියෙනවා මාස ඒක ඔව් සෑහෙන කාල මාස 10ක් විතර කාලයක් ඇතුලේ මම එහෙමම ඇවිල්ලා තිබුණා මාස 10ක් ඒක කොල්ල එහෙම බලන් ඉතින් ඔව් ඊට පස්සේ ඔයා බ්ලොක් කරේ නැහැ සෝෂල් මීඩියා වලයි එහෙම එහෙම ඇවිල්ලා ඉතින් ඊට පස්සේ මාව හම්බෙලා එහෙම තමයි ඉතින් කතා වෙන්නේ දැන් ඔයාට කැමති හිතුණා හස්බන්ඩ්ට දැන් ඔයාට මොකද්ද එයාගෙන දැනුණු විශේෂත්වය මොකද්ද එයාගේ එයා දැකපු කොහොමද එයා ප්‍රේක්ෂකෙක් නේ කියන්නේ වාට ආදරය කරන කෙනෙක් වගේ ටැලන්ට්ස් දැකපු එක්කෙනෙක් එතකොට ඔයාට මොකද්ද හිතුණේ මට ඉස්ලාම් පහදුණු කාරණාව තමයි මගේ සිංගින් වලට ඒගොල්ලෝ අම්මයි පුතයි දෙන්නම කට්ටිය මාත් අදින් ඒක නේද දැන් දම්ම මුලින් ෂේප් කරගැනීම ඉතාමත් වැදගත් මේ වගේ දෙයක තියෙනවා ඒක ගායනේ ෂේප් කරගෙන තියෙන්නේ හරි ඊළඟට ඉතින් එකයි මමත් බලාපොරොත්තු වුණ ඒ කියන්නේ මුලින්ම එහෙම ඒ දෙක කිව්වට පස්සේ අපේ ගෙදර ආව ඉස්ලාම් මම අපේ ගෙදර හොයාගෙන ඇවිල්ලා කතා කරලා ඊට පස්සේ ටික දවසක් කතා කරද්දි මට හිතුණා හොඳයි වගේ කියලා ඊට පස්සේ කෝල් එකකින් ෆෝන් එකේ කතා කරන්න තු ඇත්තටම හම්බුණා එහෙම ටික දවසක් ගෙදර හොයාගෙන ආවා ඔව් මට කියන්නේ තුදාවේ ඔව් එයයි මට කියන්නේ නැතුව ඔයා මේ සමහර චැප්ටර්ස් ඔයා හයිඩ් කරලා තමයි කතාව කියන්නේ මොකද හරියට කියන්නේ මොකද චමත්කා ඇඩ් කරන රියල් කැරක්ටර්ස් විතරයි කැරක්ටර් සමයි ආවා කියන්නේ අද සෝ කියන්නේ ඊළඟ වෙලේට ගන්න චමත්කා හරි ඉන් ඩීටේල්ස් වල විස්තර සම්පූර්ණයෙන්ම ඕනේ හකරලා කියන්නේ හරි දැන් ගෙදරට කියන්නේ තු ආපු දවස ඔතම ලස්සන වැඩි ඔව් මම චැම්පියන් ස්ටාර් ප්‍රෝග්‍රෑම් එක රෙකෝඩින් එකේ හිටියා කොහොමද එදා තමයි අපේ ගෙදර යන්න එයයි යාගේ නෑ අයයි අයියා කියන්නේ ලොකුමගේ පුතයි දෙන්න තමයි ගිහිල්ලා තියෙන්නේ මම ගෙදර හිටියේ නෑ කොහොමද රෙකෝඩින් එක තිබුණෙත් කැලණියේ සරසවි ස්ටුඩියෝ එකේ ඒකෝලංගේ ගෙදර තියෙනත් කඩවත ළඟලා කොහොමද මගේ ගෙදර නාරම්මනේ මම ළඟ ඉඳී ඒගොල්ලෝ හොයාගෙන නාරම්මලට ගිහිල්ලා අපේ අම්මලත් එදා ගෙදර ඉඳලානේ කොහමරි ඊට පස්සේ කතා කරලා ඊට පස්සේ මගේ කන්ටැක්ට් නම්බර් එකක් නැහැනේ ද මෙසෙන්ජර් එකෙන් විතරයිනේ කතා කරලා තියෙන්නේ ඊට පස්සේ ඉල්ලා මගේ නම්බර් එක හොයාගෙන චැම්පියන් එකට චැම්පියන්ස් ස්ටාර් ප්‍රෝග්‍රෑම් එකට අදාළ නම්බර් එකකින් කතා කරලා හොයාගෙන නම්බර් එක හොයාගෙන ඊට පස්සේ මං ඉන්න තැන එතනින් දැනගෙන එතෙන්ට ආවා ඊට පස්සේ දැන් ළඟ හිටිය ළඟට එන්න තිබ්බ ඉඩට දොර ගිහිල්ලා අපහු එතෙන්ට ඇවිල්ලා කොහමරි එදා තමයි මුලින්ම හම්බුනේ පොඩි අනුකම්පාවක් වගේ දෙයක් ඔයාට ඇතුණා එතකොට මං ඉතින් මට විශේෂ විශේෂයි මාර ඩිමාන්ඩ් කරනවා නින ඩිමාන්ඩ් නෑ නෑ ඉතින් ඉඳන් මුලින්ම නවසෙන්නේ විශේෂම කියන්නේ විශේෂ දෙයක් නෙමෙයි කියන්නේ විශේෂ ප්‍රේක්ෂකයෝ ඇවිල්ලා ඉතින් කියන්නේ අපිට කැමති අය ඇවිල්ලා හම්බෙලා කතා කරනවානේ මං හිතුවේ ඒ වගේ කෙනෙක් තමයි මෙයක් කියලා. පස්සේ තමයි දැනගත්තේ ඉතින් ඉස්සරේ. Dialog Home Broadband හඳුන්වා දෙන ගෙදරට Wi-Fi reload එක GB 20ක් රුපියල් 540කට.